Hello boys and girls. ඔන්න ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ Joker 1K ඉතින් ගෙන එන අලුත්ම වීඩියෝ එකට. වැඩි කතා ඕනේ නෑ. අපි යන් මොකද්ද වීඩියෝ එක බලන්න. ඊට කලින් subscribe කරලා නැති අය subscribe කරගන්න, like එකක් දාන්න, comment එකක් දාන්න. තව යාළුවෙක්ට බලන් share කරන්න. එහෙනම් ඉතින් ගැම්මට අපි යන් අද වීඩියෝ එක පැත්තට. ඒක පටන් ගන්නකොටම ඉතින් කියන්න තියෙන්නේ අපිට ඇවිල්ලා තියෙන අලුත්ම ඉවෙන්ට් ටිකක්. අපි යන් ඒ පැත්තට බලන්න. මෙන්න මේ විදියට රත්තරන් පාට පූසෙක්ද මොකෙද්ද කියන මන් දන්නේ නෑ. ගෝල්ඩන් රින්ග් කියලා තියෙනවා, පූ කියලා තියෙනවා ෂර්ට් එකේ උඩින්. ඒ කියන්නේ ගෝල්ඩන් පූ එක් ඇවිල්ලා තියෙන්නේ. මේල් අරමු තමයි ෆීමේල් එක බලා ගන්න පුළුවන් අපිට මේ විදියට. ඊට අමතරව තව ඇවිල්ලා තියෙනවා අලුත් බණ්ඩල් එකක්. මෙන්න මේ අකුණක් තියෙනවා. ඒක නම් මරු. බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තව M82 skin එකක් තියෙනවා. ඊට අමතරව මූව්මන්ට් ඩබල් තියෙනවා. ඩැමේජ් එකක් තියෙනවා. රෂ් කරන කොල්ලෙක්ට වගේ නම් වාසියක්. ඊට අමතරව ගර්ල්ස් බන්ඩල් එක තියෙනවා, P90 එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පූ බන්ඩල් එක. ඒ කියන්නේ ගෝල්ඩන් පූ බන්ඩල් එකේ මේල් එක හරි ෆීමේල් එක හරි ඔයාලට යුනිවර්සල් ටෝකන් 200කින් එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. මුළු ඉවෙන්ට් එකම වගේ කවර් කරන කොල්ලෙක් වගේ ඉන්නවා නම් ජෙම් 5000කින් විතර මේ කවර් කරගන්න පුළුවන්. ඔන්න ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අලුතෙන් ඇවිල්ලා තියෙනවා කළු පාට බන්ඩල් එකක්. මොකද්ද දන්නේ නෑ. ගිහින් ඕනි බලන්න. ඔය තියෙනවා යුනිවර්සල් ටෝකන් වලින් තමයි ඒකත් එක්ස්චේන්ජ් කරන් තියෙන්නේ. ඔන්න ඔහොම ඉවෙන්ට් එක පැත්තට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ලස්සන බන්ඩල් එකක්. ඒකේ අපිට කියලා තියෙනවා යුනිවර්සල් ටෝකන් වලින් තමයි එක්ස්චේන්ජ් කරන් තියෙන්නේ. 150ක බෝනස් එකක් තියෙනවා අපිට පළවෙනි පාර ස්පින් කරද්දි. ඒ කියන්නේ මේක මුළු ඉවෙන්ට් එකටම නෑ, පළවෙනි ස්පින් දෙකට විතරයි. ඊට පස්සේ ඒකේ තියෙනවා මෙන්න මේ විදිහට යුනිවර්සල් ටෝකන් තියෙනවා, මේල් බන්ඩල් එක තියෙනවා, ඊට පස්සේ කැත්තක් තියෙනවා, තව තියෙනවා ලූට් බොක්ස් එකක් වගේම ෆීමේල් බන්ඩල් එක තියෙනවා. මේක වෙබ් ඉවෙන්ට් එකක් විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. යුනිවර්සල් ටෝකන් වගේ අපි වෙනද එන ඉවෙන්ට් එක වගේ නෙවෙයි, වෙබ් ඉවෙන්ට් එකක් තියෙන්නේ. ප්‍රයිස් ටික ඔහොම තමයි තියෙන්නේ, ප්‍රයිස් පූල් ටික. ඊට පස්සේ ඔහොම පොඩි පොඩි ගන් බොක්ස් ටිකක් තියෙනවා. ඒත් එක්කම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ චූටි චූටි අර ඉතින් වැඩක් නැති කෑලි වගේක් තියෙනවා. නේම් චේන්ජ් කාඩ් එකක් තියෙනවා. ඩාර්ක් ප්‍රින්ස් බන්ඩල් කියලා තමයි ඒක තියෙන්නේ. මොකක් හරි වාසියක් වෙන්නේ නැති ඉතින් ඔය කෑලි හතර විතරයි තියෙන්නේ ඇවිල්ලා. කොහොමත් ජෙම් 2000කින් විතර මේ ඉවෙන්ට් එක කවර් කරගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ අපි යන් අපේ අලුත්ම ප්‍රයිම් ස්ටෝර් එක බලන්න. ස්ටෝර් එක පැත්තට ගියාම මෙන්න මේ විදිහට තියෙනවා අපිට මොනවාද ඇවිල්ලා තියෙන්නේ. ගිය වින්ටර් ලෑන්ඩ් එකේ රිටර්න් කරපු බන්ඩල් එකක් තියෙනවා. ඊට අමතරව ඉතින් ඔය පොඩි M500 තියෙනවා. ඊට පස්සේ ඔයාලට ස්ක්වාඩ් ඉමෝට් එකක් තියෙනවා. ඒ ටික තමයි ඉතින්. මෙච්චර වෙලා බලන් හිටිය නම් ඔයාලා ලයික් එකක් දාන්න. ලයික් එකක් දාලා ෂෙයා පාරක් දාලා කමෙන්ට් එකක් දාන්න. මෙන්න ටොප් අප් ඉවෙන්ට් එකකුත් ඇවිල්ලා තියෙනවා. කැත්තක් තියෙනවා. ගර්ල් බන්ඩල් එකක් තියෙනවා. ඇවිල්ලා තියෙන ඉවෙන්ට් එච්චර තමා තියෙන්නේ. ඉතින් හැමදාම මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. නම් අදට ගිහින් එන්න.